දූෂණය වංචාව නාස්තිය අක්‍රමිකතා සහ අකාර්යක්ෂමතාව ගැන රටට ඇත්ත කියන ටෙලිවිෂන් ටෙලිපැකිය දැන් ටෙලිවිෂන් ටෙලිවැකිය අද ලියන්නේ 499 වැනි ටෙලිවැකිය 500 සම්පූර්ණ වෙන්නේ හෙට මේ දවස්වල විවිධ පාර්ශව වගේම සාමාන්‍ය පුරවැසියනොත් ටෙලිවැකිය 500ක් ලිවීම ගැන සුබපතනවා විශේෂයෙන් විවිධ විෂය දැනුම ඇති ප්‍රාමාණික දැනුමෙන් සන්නද්ධ ආචාර්ය මහාචාර්ය ආදී ආදරණීයන්සෙම සමාජයේ විවිධ තරාතිරම්වල අය ටෙලිවැකියට ආදරය කිරීම අපිට මහත් සතුටක් ධෛර්යයක් ශක්තියක් ඒ සතුටත් එක්කයි අද 499 ලියන්නේ 499 ආරම්භ කරන්න හිතුවේ දේශීය පුවත්පතේ අසංක ඉඳුනිල් ඇඳපු හරි අපූරු කාටුනෙකින් බලන්න ජනපති රනිල් ඡන්දපෙට්ටිය උඩ නැගලා එයිගේ අත් දෙකේ කැරට් අල දෙකක් නේද ඒ අලවලිනුත් එක අලයක් හොඳට පොහොර දාලා සැපට හැදුණු ලොකු කිලෝ කැරට් ගෙඩියක් හරිය ඒක දාන්නේ එයාගේ පැත්තට එන්න ඉන්න සෙට් එකටම එයාගේ පැත්තට එන්න ඉන්න සෙට් එකට හරි ආපු අයට හරි හොඳේ සමහර විට මහින්දලව අවසන් වරට අතහැරලා හායි අපි ගිහින් එන්නම් කියන සෙට් එකට විය යුතුයි හොඳේ ඔය දැන්ටමත් රනිල්ගේ තිත්ත බෙහෙත් බීලා නේද ලෙඩේ හොඳ වෙච්ච අය එයාගේ පැත්තට ඇවිල්ලානේ ඉන්නේ නිමල් සිරිපාල චාමර සම්පත් හරීන්ලා මනුෂලා නේද එතකොට පවිත්‍රා දේවිය එයා වේදිකාව පුරා මේ ගෝඨා බේලව එහෙම දැන් පතුරු අරිනවා නේද එදා රැස්වීම වලදී උරහිසට බර දීලා සෙනෙහෙන් හිටපු අය අද රනිල්ගේ වේදිකාවට නැගලා මෙහෙම ගෝඨා බේලව මහින්දලව පතුරු ගහනකොට නේද අර වයෝ වෘද්ධ උන්දලට මොනවා හිතනවද අප්පා සෑම ඡන්දයකදීම කරලියට ගේන රට ජාතිය ආගම වගේම ජාත්‍යන්තර කුමන්ත්‍රණ වලින් රට බේරා ගැනීම මේ පාර ගේන්න බෑ වගේ නේද මේ පාර ගේන්න බෑ වගේ මොකද ජනපති රනිල්ගේ පැත්තට යනවා නම් එයි ගාව ඔය තුන හතරම නෑනේ නේද ඉස්සර රාජපක්ෂවාදීන් රට ජාතිය ආගම වගේම විදේශ කුමන්ත්‍රණ වලින් රට බේර ගන්නට හැදුවේ රනිල් ගෙන්නේ නේද විමල් වීරවංශලා ගම්මන්පිල්ලා නේද මතකද වේදිකා මයික් දෙදරූපු පුපුරූපු හැටි නේද ඉතින් දැන් කොහොමද ඔය පරණ ස්ලෝගන් එක ගේන්නේ ගේන්න බෑ රට ජාතිය ආගම සහ විදේශ කුමන්ත්‍රණ දැන් රනිල් දුටුසැනින් හිරු දුටු පිනිසේ අමතක කරන්නට වෙනවා හොඳේ ඒ වෙනුවට රනිල් වික්‍රමසිංහ තමයි එකම ආර්ථික විද්වතා නේද? තිත්ත බෙහෙත් දීලා එයා ලෙඩාව ගොඩගත්තා කියලා අද තව අලුත් ස්ලෝගන් එකක් අමූලික ගල් පැලෙන බොරුවක් සමාජගත කරමින් ඉන්නවා. හොඳේ තිත්ත බෙහෙත් දීලා රට ගොඩද නැද්ද කියලා හෙට ටෙලිවෙකින් ගණන් හිලව් එකම පෙන්වන්නම්. හරිය? ඒ කියන්නේ 500ෙන් හොඳේ. ඊට පෙර බලමුකෝ මේ ජනපති රනිල් අර ලොකු කැරට් අලේ නේද අර ලොකු කැරට් අලේ ආන් ඒක මොකක්ද කියලා නේද ඒ කියන්නේ මැති ඇමති විපක්ෂ අයට දික් කරගෙන ඉන්න හොඳට ලොකුවට බැහැපු කැරට් අලේ නේද ඒක තමයි අරක්කු බාර් ලයිසන් විපක්ෂ මන්ත්‍රීලාත් ඉන්නවරු බාර් ලයිසන් ඉල්ලපු හොඳේ එහෙනම් ඉතින් ලයිසන් එකත් එක්ක හයි ජම්ප් එකක් ෂුවර් නේද ජීවිතේම ගොඩේ උන්දලගේ හරිය ඊළඟට මේ අපේ පැත්තට ආවොත් ඔයාගේ පලාතට සේවය කරන්නට මැති ඇමති කටු ඔව් ඒවත් ওই කැරට් අලේ ඇතුළෙම තියෙනවා අමතක වුණානේ දැන් රට ඩොලර් වලින් සම්පෝෂිතයි කියලා හදිසියෙම ගෙන්වන්නට හදන සුපිරි වාහන නේද කෝටි 7-8 සිට 10-15 දක්වා අධි සුකෝපභෝගී සුපිරි වාහන ආන්ගේ වාහන ඒවා අයිති වෙන්නේ පර්මිට් එක ලැබෙන මිනිහටමනේ නේද ඒක නිසා සුපිරි නේද ඒ කැරට්ටලේ හොඳටම ඇති හත්පුතු પરම්පරාවටම කාගත්තුත් ගොඩයන්ට හොඳේ හොඳයි තව එකක් ඇයි අර හදිසියෙම පාරවල් බෝක්කු කානු මතක් වෙලානේ නේද එක මන්ත්‍රී උන් දැකෙනකොට රුපියල් මිලියන 10ක් දෙනවලු ගම හදන්නට. හොඳේ ඔහම දීපු සල්ලි වලින් ගම් හැදුවනම් මිස්ටර් ප්‍රෙසිඩන්ට් මේක සිංගප්පූරුව නෙමෙයි. එහෙනම් ලෝකේ සුපිරිම රාජ්‍ය වෙනවා. හරිය මේ තවත් ඡන්දේ ඉලක්ක කරගත්ත ගේමක් නේද? ඔව් ඡන්දයට වියදම් කරන්ට සල්ලි දෙන අනියම් මාර්ගයක්. හොඳේ එකී නොකී මෙකී කැරට් හොඳට අල බහැපු කැරට් තමයි ඔය උඩ පැනලා බල්ටි ගහලා ඇවිල්ලා රනිල් ළඟ ඔළුවෙන් හිටගන්න එන සෙට් එකට ලැබෙන්නේ. හොඳේ මේ ඔළුවෙන් හිටගෙන හිටියට කමක් නෑ හොඳේ මේ යට ඇඳුම් ලෙස අඹුඩියක් හරි ගහන්න ඕනේ. හොඳේ මොකද සරම ඇඳලා ඒ පැත්තට පැනලා මේ පැත්තට පැනලා ඔළුවෙන් හිටගත්තාම පොඩි වුණුත් හූ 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 කියන්න පුළුවන්. හොඳේ ඊළඟ කැරට්ටලේ ඒක මේ හීනී කෙට්ටුයි
ඔය කාටුන් එකේ තියෙන හැටියට. එයාලේට දාන්ට ඉඳලා තියෙන ගෝඨාභයේ කාබනික පොහොර. චීන පොහොර නැවතාම මුහුදෙනේ. ඕ ඒක නිසා මේ පොහොර නැති අලේ තමයි ඔය ඇට්ටකුණා වෙලා තියෙන්නේ. හොඳේ ආන් ජනතාවට ලැබෙන්න යන්නේ ඇට්ටකුණා වුණ බහින්ට හිතමින් ඉන්නකොට ගලවපු මේ චුට්ටම්ම චුට්ටම් කැරට් අලයක්. හොඳේ දැන් බලමු ඇට්ටකුණා වුණු කැරට් අල මොනවද? කැරට් අල මොනවද කියලා. එකක් දීගෙන යනවනේ දැනටම. ඇයි අර කිලෝ 20 හාල් මල්ල නේද? ඡන්දේ එනකන් හුඬුව හුඬුව කැඳ හදාගෙන බොන්ට. හොඳේ. ඊළඟ එක. අනිත් අලිය දුන්නේ වතුකම් කරුවන්ට 1000 දීගන්ට බැරි ආණ්ඩුව උන්දලට 1700ක් දෙන්නම් කිව්වා. දැන් හාම් පුතුන් නඩු දාන්න හදනවා. රනිල් වික්‍රමසිංහ ජනාධිපති ජනතාවගේ කියන අර වතුකම් කරුවන්ගේ පැත්තේ ඉඳලා 1700 දෙන්නම ඕනි කියලා උන්දා නඩු කියන්න හදනවා. වතු අයිතිකාරින් එක්ක. අනේ වතු දෙමළ කම්කරුවන් හිතනවා, අනේ අපේ ජනපති හරිශෝක් බලන්ටක එයයි අපේ හාම්පුතුන් එක්ක හෙන්න ගේමක් ඉල්ලනවානේ, අපිට 1700 දෙන්න නඩුත් කියන්ට හදනවා කියලා නේද? දෙමළ මිත්‍රයිනි, මේක ආයිෂ් අප්පා චන්දගුණ්ඩුවක්. හොඳේ ආයිෂ් අප්පා චන්දගුණ්ඩුවක්. හොඳේ ඔබේ දෙමළ නායකින් ඔබව මොන තරම් මේ අවුරුදු 76 තුළ රැවට්ටුවද කියලා හිතන්න. ඔබේ දෙමළ නායකින් ලිමෝසින් එකෙන් ගමන් බිමන් යනකොට ඔබේ අත්තා මුත්තා කිත්තා කිරිකිත්තල තාත්තල සියලා ඔබත් එක්ක ඔබේ දරුවනුත් එක්ක මොන තරම් හිඟන ජීවිතද ගත කරන්න කියලා කල්පනා කරන්න. හොඳේ තව කැරට්ටලයක්. ඒකත් දැන් දීගෙන යනවා. ඉඩම්වල සින්නක්කර අයිතිය හරියට රනිල් වික්‍රමසිංහලගේ මහින්ද රාජපක්ෂලගේ පරම්පරාවෙන් උරුම වුණු පොල් ඉඩම් කට්ටි කරලා ජනතාවට බෙදනවා වගේ නේද? මේ තමයිලු ලෝකෙම මෙහෙම ඉඩම් අයිතිය දෙන පළමු අවස්ථාව. හරිද? ඉඩම අයිති මහජනතාවට. හොඳේ තමුන්ලගේ අම්මා අප්පගේ බූදලේ බෙදනවා වගේ දැන් ඔය ඡන්ද ගුණ්ඩුවක් ලෙස ඉඩම් බෙදුවට මේ සියල්ලම අයිති ජනතාවට. හොඳේ. ඔව්, නියම ඉඩම් ප්‍රතිපත්තියක් නැති නිසි ඉඩම් කලමනාකරණයක් හදාගන්න බැරුවගේ ඔහෙල තමයි මේ රටේ ඉඩම් ඔය තැනට ඇදලා දැම්මේ. හරිය. දැන් ඉතින් මේ ඡන්ද කැරට්ටල කෑව ඇති. හොඳේ. ඔව්, මේ ඡන්ද කැරට්ටල කෑව ඇති. අපි මේ පාර දේශපාලන වශයෙන් මේ සෙට් එකටම හොඳට හයිය තියෙන පරණ ගල්බනිස් ගිල්ලමු කියලා ඉල්ලමින් අද ටෙලිවැකිය අවසන් කරනවා.